හායි ඉතින් ඔන්න කොහොමද? ඔන්න ඉතින් අපි අද ආව හක්මන. ඔන්න හක්මන ඉන්නේ. මේ දවස්වල පොඩ්ඩක් ඉතින් බිසි. කෑම ඔඩු පොඩ්ඩක් අඩුයි ගන්නවා. මොකද මේ දැන් අපි හක්මන දෙයිය කිචන් එකත් ඕපන් කරන්න හදන්නේ. තාම දිනයක් නෑ. තාම කඩේ අපි අරගෙන තියෙන්නේ. අරගෙන දැන් ඉතින් අපි වැඩ කටයුතු ටික කරගෙන යනවා. තාම ඉතින් ක්ලීනින් පැත්ත තමයි තියෙන්නේ. ඊට පස්සේ බෝඩ් ටික තියෙනවා. තාම බෝඩ් ටික ගැහුවේ නෑ. තාම ඉතින් ක්ලීනින් කරගෙන යනවා. මෙන්න කඩේ. ආයිස්. බෑ බෑ කියලා හරියන්නේ නෑ. බෑයි කියලා හරි හරියන්න හරි වරදින්න හරි පටන් ගන්න ඕන. තාම අපි ඕපන් ඩේ එකක් දානවා. එතකන් ඉතින් අපි මේ වැඩ තියෙන වැඩ ගොඩක් තියෙනවා. දැන් පේන්ට් කරන්න තියෙනවා. ඔක්කොම තියෙනවා ඉතින්. ඔන්න කියන්නේ ආයි හොටල්ම තමයි ඉතින් ආයි දෙයිය කිචන්. කෙලින්ම දෙයිය කිචන් හක්මන. හක්මනට අපි ආදරෙයි. හක්මන අපිට ආදරෙයි. මං තෝරගත්තෙත් හක්මන. ඉතින් දෙයිය කිචන්. ඉතින් ඔයගොල්ලෝ බලමු අපි ඉස්සරහට ගිහලා. අපි ඉන්න යාළුවෝ දෙන්නෙක් ඉන්නවා. ඒගොල්ලොත් එක්ක තමයි වැඩ කරන්නේ. කියන්නේ වැඩ කරනවා කියලා කියන්නේ ඒගොල්ලෝ ප්ලෑන් කරනවා. අපේ ගමේ දෙන්නෙක් තමයි කරගෙන ඉඳලා තියෙන්නේ. මේ එක තමයි අපේ කඩේ. ඔක්කොම තියෙන අංග සම්පූර්ණ ඔක්කොම බඩු ටික තියෙනවා. මේක තමයි කඩේ. තාම ඉතින් අපි වැඩ කටයුතු කරගෙන යනවා. ටේබල් පවා තියෙනවා ඒ ටොයියට වගේ නේ. අපි කරලා බලමු නේ. හැමදාම ඉතින් මැටි ගේ කරලා හරියන්නේ නෑ නේ. ලොකු තැනකට යන්න ඕන. ඉතින් අපි බලමු මේ තියෙන්නේ කිචන් එක. දැන් ඔන්න මේ තියෙන මේ කිචන් එක පැත්ත තමයි යන්නේ. මේක තමයි පොඩි කිචන් එක අපේ. ඔය තියෙන්නේ. ඒක පේන්ට් කරලා ඉවරයි. තව පොඩි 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 වැඩ ටිකක් තියෙනවා. තව දෙක තුනක් යන වැඩේට. මේ ඉන්නේ මූ නම් අඳුරන්නේ නැතුව ඇති අනික් කට්ටිය. ගොඩක් ගමේ කට්ටිය නම් දන්න පුද්ගලයෙක්. මූ තමයි ප්ලේන් කරන්නේ. අපි අසංග ඉන්නවා. මේ දෙන්න තමයි ඉතින් මේකේ වැඩ ටික කරන්නේ. මමයි අපි තුන් දෙනා එකතු වෙලා. තව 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 ඉතින් ඉවර වෙන දැන් ඉතින්. ඔව්. ඉතින් ඊට පස්සේ තමයි අපි දෙයිය කිචන් බෝඩ් එක ගහන්නේ. බෝඩ් එක ගහලා අපේ මල්ලිත් ඉන්නවා. එයා තාම ආවේ නෑ. දෙයිය කිචන් බෝඩ් එක ගහලා අපි සතියකින් ඕපන් කරනවා දෙයිය කිචන්. මේ එතකොට මේ ඉන්නේ මේ අපේ මල්ලි ඉන්නේ. දැන් එයාත් මේකේ ඉන්නවා. එයාත් මේකේ වැඩ කරනවා. ඉතින් මේ ඔයගොල්ලන්ට තියෙන වේකන්සි දෙකක්. එකක් තමයි මොකද්ද? රයිස් ඇන්ඩ් කරි කෑම හැම දෙයක්ම හදන්න පුළුවන්. අපිට කුක් කෙනෙක් ඕන. ඒ කියන්නේ හැම කෑමක් හදන්න පුළුවන් කුක් කෙනෙක් ඕන. පඩිය ඉතින් අපිට කතා කරගන්න පුළුවන්. නැවතිලා වැඩ කරන්න පුළුවන්. කෑම බීම ඔක්කොම තියෙනවා. තව අපිට ගෝලයෙක් ඕන. ඉතින් කැමති කට්ටිය ඉන්නවා අපිට කතා කරන්න. මං ෆෝන් නම්බර් දානවා. ඉතින් කතා කරලා ඉතින් අපි මේව කරගමු. ඉතින් ඔයගොල්ලෝ ඉතින් අපි ලයික් කරන්න, ෆලෝ කරන්න නේ. ඉතින් දෙයි කිචන් එක ළඟදිම අපි ඕපන් කරනවා. අපිට වේකන්සි දෙක කියන්නේ.